මල්ලි මගේ ටැක්ස් ටික ක්ලියර් කරලා මගේ ඇකවුන්ට්ස් ටික බැලන්ස් කරොත් මාත් මල්ලිට උදව් කරන්නම්. You suck my back and I suck yours. සක්? සක් කිව්වේ මේ දෙකෙන් සක් එකක්. වෙන සක් එකක් නෙමෙයි. ලොකු සක් එකක් දුන්නම තමයි අර මිරංග වගේ වෙන්නේ. මම පොඩි සක් එකක් දුන්නොත් මල්ලිට මල්ලිගේ කම්පැනි එකේ උඩටම යන්න පුළුවන්. මල්ලිට ජීවිතේ හෙනට සක්සස්ෆුල් වෙන්න පුළුවන්. ඒ කොහොමද? මල්ලි මෙයාව දන්නවද? මේ රංජන් රාමනායකනේ. මම හපලා තමයි සුපර්ස්ටාර් කෙනෙක් වුණේ. නෑ. ඔව්. හැබැයි ඉතින් පොඩි සයිඩ් ඉෆෙක්ට්ස් වගයක් ආවා ඒකෙන් පස්සේ. අර කෝල් රෙකෝඩ් කරන ලෙඩේ, එතකොට බොරු කියන්න බැරි ලෙඩේම පටන් ගත්තේ ඒකෙන් පස්සේ. ඒකෙන් සෑහෙන මිනිහාගේ පොලිටිකල් කරියර් එකට බාධාවක් වුණා. මොකද ලංකාවේ බොරු කියන්නේ නැතුව පොලිටික්ස් කරන්න බෑනේ මල්ලි. එතකොට අර බැක් සයිඩ් ලෙඩේ? ආ, ඒ ලෙඩේ නම් මගෙන් ආපු එකක් නෙමෙයි මල්ලි. ඒක ඉස්සර ඉඳන් තිබ්බ එකක්. ආ.